හදවත මන් දුකින් ඔබ වෙන් වෙලා. ගෝලයා ඒ දූප දිවිල්ලට ආ එන්නේ නෑ මුදලාලි. ඉතින් උඹටත් මේ දූප දිවිල්ලට ආ එන්නේ නැතුව ඉන්නනේ. මං කියලා කොහේ යන්නද මුදලාලි? දැන් බලන්න සති ගානක් කිසි වැඩක් නෑ. උඹ තෝ යන දිහාක පලයන්, උඹ ගාමට පලයන්. මා ධීවර සමිතියට බැඳලා අල්ලනවා මාළු. මුදලාලි. මේ වැඩ ගැලපිලා තියෙන්නේ රත්‍රනේ කාලෙකට පස්සේ රඟපාපා. පලයන් ගිහලා ටක් ගාලා අර ඇඳක් හදන්න ඊ ටික ඉරුවනේ ටක් ගාලා ඒ ටික බලලා අර කබඩ් එකට ලී කැපුවා, මේ කැබිනට් එක හදන්න ලී කැපුවා. මේ මහත්තයා කියන්නේ මොකද්ද සිද්ධාන්තය? කියන්නේ ඕන ඕන ඕඩර් එකක් ටක් ටක් ගාලා බාර ගන්න. නෑ නෑ කිසි දෙයක් හදා ගන්න ඕනේ නෑ මුදලාලි. මට ගහක් තියෙනවා වට්ට ගන්න තිබ්බනම් ඇති. ගස් කපන්නද අපි ඉන්නේ? කමක් නෑ කීයක් හරි එන්නේ නැත. හරි වැඩේ කරමු. වාස වෙලා ගනි චේන්සෝ එක. අපි ගස් නම් කීයක් වටලා තියෙනවද නේද? නෑ. කෝකද ගහ කෝකද ගහ වෙලා එනවා ටක් ගාලා කියන්නේ. මුදලාලි මේ තියෙන්නේ පොල් ගහ. පොල් ගහ, ඔව්. මේ තියෙන්නේ අපි හැමදේම කරන ලැට් එක. හැමදේම කරන ලැට් එක? ඒක ගැන එච්චර ලොකුවට හිතන්න එපා. මේ පොල් ගහ වටලා දෙන්න මට ලැට් එක බේරලා. පොඩි සිද්ධාන්තයක්. මම කමේ අරගෙන ටක් ගාලා. ආ බ ඕනේ නෑ මෙයා ගැන ඔයා දන්නේ නෑ. සුපිරි බාසු නෑ කෙනෙක්. එක දවසක් පොල් ගහක් තිබ්බනේ මෙහෙම නැවිලා. තව නැමිලා තිබ්බේ නේ. හරි, තව පොඩ්ඩක් නැමිලා තිබ්බේ. මෙතනින් දැම්ම වී කට් එක වැට්ටුවා කියන්නේ පොල් ගහ මේ පැත්තට. අනේ හොඳයි නේ. ඔයා ගිහිල්ලා පොල් ගහ වැටතර ඉරක් අඳින්නකෝ. ඉරක් අඳින්නකෝ. මුදලාලි යන්. මේ මුදලාලි මට කොහොම හරි පොල් ගහ වටලා දෙන්න ලැට් එක බේරලා හොඳේ. හරි හරි හරි. මුදලාලි ලැට් එක නම් බේරලා. ඒක බය වෙන්න එපා ඔයා ඉන්නකෝ. මුදලාලි ලැට් එක බේරලා. පොඩ්ඩක් ඉන්නකෝ ඔයි. තමුසේගේ මාර වදයන්නේ තියෙන්නේ. දැන් තමුසේට විශ්වාස නැද්ද? හරි. ගහ කපනකන් ලැට් එකේ ඉන්නවා මම. වාස උඹ කප්පන්. කොහොමද අපේ බොස් නෑ වෙල්ලගේ වැඩ? තමුසේ රීවනි. නෑ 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 මම ඇතුලේ රීවේ නෑ. වාඩි වෙලා හිටියා විතරයි. ලැට් එක නම් බේරුණා. පොල් නෝ ගැට වෙලා තියෙන දේ. ખતમ බයි බයි. காலை வந்த வேலை தொடங்கு, மாலை வந்த சிரிப்பு வழங்கு, மரம் இருந்தா வடிவம் வரும், கைத்திறன் இருந்தா.